Hello viewers, සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ බජට් රේන්ජ් එකට අයිති වෙන ස්මාර්ට්ෆෝන් එකක් වන vivo y22 බජට් ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන් සහ performance කොහොමද කියන එක ගැන. මුලින්ම ඩිවයිස් එකේ ඩිසයින් එක සහ බොඩි මටීරියල් එක ගැන කතා කරමු. ඉතින් ඔයාලට වීඩියෝ එකේදී ප්‍රයිස් රේන්ජ් එක ඇවරේජ් ප්‍රයිස් එක මම දැනුවත් කරා නම් අලුත් ප්‍රයිස් සහ පරණ ප්‍රයිස් කොහොමද කියන එක ගැන. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කියනනම් විසාබ් YouTube channel එක subscribe කරන්න. ඩිසයින් එක සහ බොඩි මටීරියල් එක ගැන කතා කරත් ඔයාලට බෑක් සයිඩ් එකට බලා ගන්න පුළුවන්. ඔයාලට ග්ලාස් ෆ්‍රන්ට් එකක් සහිත ඩිවයිස් එකක් විදිහට රෙකමන්ඩ් කරගන්න පුළුවන් ලුක් එකත් එක්ක. එහෙම නැත්නම් විනිදු ලුක් එකක් සහිතව. එතකොට මැට් ෆිනි ලුක් එකක් තමයි මේ ඩිවයිස් එකට තියෙන්නේ. ඔයාලට සාමාන්‍ය බෑක් කැමරාවක් අනිවාර්යෙන් පාවිච්චි කරන්න වෙනවා. එතකොට ෆෝන් එකේ ඔයාලට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බෑග් ඩිසයින් එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. කැමරා සෙටප් එක ගැන කතා කරොත් බොක්ස් ෂේප් එකේ කැමරා සෙටප් එකක් තමයි ඩිවයිස් එකට තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට ඩුවල් ටෝන් ෆෑන් ලයිට් එකක් සහිතව ඩිවයිස් එකේ ග්‍රෑම් අතින් ගත්තොත් ඔයාලට ග්‍රෑම් 190ක වගේ යුක්ත වර්ගයෙන් සමාන්විත ඩිවයිස් එකක් තමයි තියෙන්නේ මේ ඩිවයිස් එක. එතකොට 8.4ක මිලිමීටර් thickness එකක් තමයි ඩිවයිස් එකේ ෆ්‍රේම් එකෙන් තියෙන්නේ. එතකොට බොක්ස් ෂේප් එකේ ඩිවයිස් එකක් විදිහට ෆෝන් එකේ අඩි වගේ අපිට Vivo logo එක බලා ගන්න පුළුවන්. ඉතින් ඩිවයිස් එකේ දකුණු පැත්ත ෆ්‍රේම් එක ගැන කතා කරොත් ඔයාලට පවර් බටන් එක සහ වොලියුම් අප් ඩවුන් බටන් දෙක තියෙනවා. එතකොට ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක ඔයාලට පවර් බටන් එකේම තමයි තියෙන්නේ. වම් පැත්තේ නම් කිසිම දෙයක් නැහැ. උඩ සයිඩ් එක ගැන කතා කරොත් ඔයාලට SIM tray එක බලා ගන්න පුළුවන්. SIM tray එක ගැන කතා කරොත් ඔයාලට Nano-SIM විදිහට ඔයාලට dual standby මේ ඩිවයිස් එකට තියෙනවා. ඒකට ඔයාලට අමතර SD කාඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් SD කාඩ් එකට 1 TB දක්වා මැක්සිමම් පාවිච්චි කරන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඩිවයිස් එකේ යට සයිඩ් එක ගැන කතා කරොත් ඔයාලට 3.5 mm ජැක් එක මයික්‍රොෆෝන් එක සහ එතකොට Type C port එක සහ ඔයාලට ස්පීකර් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් එකේ ඩිසයින් එක සහ බොඩි මටීරියල් එක ගැන ඉතින් අපිට ප්‍රධාන දේවල් විදියට තියෙන කතා කරන්න. එතකොට මේ ෆෝන් එකට ඔයාලට IP5X-10 IPX4 water certification option එක ඉතින් මේ ඩිවයිස් එකට තියෙනවා. ඉතින් ඔයාලට බජට් රේන්ජ් එකත් එක්ක ඒක දුරට වටිනවා. ඉතින් ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් ඔයාලට Infinity V කටවුට් එකෙන් තමයි ඉතින් අපිට ඩිස්ප්ලේ එක බලා ගන්න පුළුවන්කම තියෙන සෙල්ෆි කැම් එක. එතකොට අඟල් 6.55ක IPS LCD ඩිස්ප්ලේ එකක් තමයි ෆෝන් එකට තියෙන්නේ. එතකොට මේ ඩිවයිස් එකේ ඔයාලට 60 Hz refresh rate එකක් තමයි ඩිවයිස් එකට තියෙන බජට් එකත් එක්ක සාපේක්ෂව. ඒ වගේම තමයි nits 530ක වගේ brightness quality එකක් තමයි මේ ඩිවයිස් එකට තියෙන්නේ maximum විදිහට. ස්ක්‍රීන් ටී බොඩි රේෂියෝ ගැන කතා කරොත් ඔයාලට 82.4ක ස්ක්‍රීන් ටී බොඩි රේෂියෝ එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. රෙසලූෂන් ගැන කතා කරොත් ඔයාලට 720ට 1612ක පික්සල් ලගයක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පික්සල් ලග නම් ගොඩක්ම දුරට මදි. ඒ වගේම තමයි 20.9ක රේෂියෝ එකක් සමග ඔයාලට 270ක PPI density එකක් තමයි ඩිවයිස් එකට තියෙන්නේ. ඩිස්ප්ලේ ක්වොලිටි අතින් ඔයාලට සාමාන්‍ය ගොඩක් දුරට මදි මේ ඩිවයිස් එකට. මොකද අපිට බජට් එකත් එක්ක සාපේක්ෂව ලොකුවට වරදක් කියන්නත් නැහැ. නමුත් රෙසලූෂන් වගේ අගේ පොඩ්ඩක් වැඩි වුණා නම් ඉතින් ඔයාලට හොඳ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ඩිවයිස් එක ඔයාලට 60 Hz refresh rate එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. ඉතින් Vivo Y22 ඉතින් මේ ෆෝන් එකේ තියෙන කලර්ස් ගැන කතා කරද්දී අපිට සාපේක්ෂව කලර්ස් තුනකින් මේ ඩිවයිස් එක බලා ගන්න පුළුවන්. hardware performance. ඉතින් hardware performance ගැන කතා කරොත් ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කියනවා විසාබ් YouTube channel එක subscribe කරන්න. hardware performance ගැන කතා කරොත් ඉතින් ඔයාලට Android 12 version එකෙන් බලා ගන්න පුළුවන්. වීඩියෝ බලන වෙලාවල වෙනස් වීමකින් සහිතව සහ Fun Touch 12 version එකේදී මේ device එක software version විදිහට අපිට බලා ගන්න පුළුවන්. chipset එක ගැන කතා කරොත් ඔයාලට MediaTek Helio G85 12 nanometer chipset එක තමයි device එකට තියෙන්නේ. octa-core processor එකක් විදිහට ඔයාලට octa-core 2x2.2 GHz core version එකෙන් සහිතව Mali G52 MC2 version එකෙන් අපිට GPU version එක මේ device එකට තියෙනවා. ඉතින් chipset එකේ තියෙන performance ගැන කතා කරලා සාපේක්ෂව game වලට වගේ මේ phone එක හොයන කෙනෙක් නැහැ. එහෙම නැත්නම් game වලට මේ phone එක ගන්න ඉන කෙනෙක් නැහැ. අතනම කියනවා නම් game වලටම කියලා ඉතින් මේ device එක focus කරන්න එපා. ඉතින් ඔයා සාමාන්‍ය Call of Duty PUBG වගේ play කරනවා අපිට Call of Duty පැත්තෙන් ඔයාලට සාමාන්‍ය graphic වල medium settings වල ඔයාලට height වගේ දාලා play කරන්න පුළුවන්. එතකොට PUBG ගත්තොත් එහෙම PUBG වල ඔයාලට graphic HD settings වල සහ frame rate එකේ ඔයාලට height වගේ දාලා play කරන්න පුළුවන්කමක් තියෙනවා. නමුත් ඔයා video බලන වෙලාවන ඒකත් වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඒක නිසා සාමාන්‍යව game වලට ඉතින් මේ device එක ගන්න එපා. සාමාන්‍ය low වගේ graphic වලින් තමයි ඉතින් අපිට game වලින් performance ගන්න පුළුවන්කම තියෙන PUBG Free Fire වගේ game mode වලදී. නමුත් ඔයා casual වගේ පාවිච්චි කරනවා නම් ඉතින් ඔයාලට කිසිම language එකකින් තොරව ඉතින් ඔයාලට සාමාන්‍ය වැඩ වලට මේ device එක ගත්තට ගැටලුවක් වෙන්නේ නැහැ.
එතකොට device එකේ RAM management එක සහ internal storage ගැන කතා කරත් ඔයාට අමතර SD card එකක් මේ device එකට පාවිච්චි කරන්න පුළුවන් 1TB දක්වා external විදිහට. RAM එක ගැන කතා කරත් ඔයාට 4GB RAM සහ 6GB RAM version එකේ device එකට තියෙනවා 64GB සහ 128GB capacity එකක් විදිහට 4GB RAM එකට 64GB internal storage එකක් සහ 6GB RAM එකට 128GB internal storage එකක් capacity එකක් මේ device එකට තියෙනවා. ඉතින් price එක වෙනස් වීමක් යනවා. ඉතින් මෙන්න මේ capacity එක්ක එතකොට dynamic expansion RAM එක ගැන කතා කරත් ඔයාට 2GB දක්වා external virtual RAM එකක් මේ device එකට තියෙනවා. උදාහරණයක් විදිහට ඔයාට 6GB RAM එකෙන් ගත්තොත් 8GB RAM capacity එකක් විදිහට අපිට recommend කරගන්න පුළුවන් device එකත් එක්ක සාපේක්ෂව external virtual RAM විදිහට. කැමරා setup එක. ඉතින් කැමරා setup එක ගැන කතා කරද්දී අපිට ප්‍රධාන කැමරා ආයුරාට මෙගාපික්සල් 50ක aperture විදියට f1.8 වලින් wide lens එකක් සහ මෙගාපික්සල් 2ක f2.4 macro lens එකක් device එකට තියෙනවා. එතකොට තව features කීපයක් සහිතව සහ video recording ගැන කතා කරොත් 180p 30fps දක්වා වාට video quality එකක් මේ device එකේ back cam එකට තියෙනවා. dual tone flashlight එකක් සහිතව. selfie cam එක ගැන කතා කරත් ඔයාට මෙගාපික්සල් 8ක f2.0 wide lens එකක් තමයි device එකට තියෙන selfie cam එකට. video recording ගැන කතා කරත් ඔයාට 180p 30fps දක්වා video quality selfie cam එකත් ඔයාට හොඳ quality එකක් විදිහට ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම මේ YouTube channel එක අලුත් කෙනෙක් මිසම් YouTube channel එක subscribe කරන්න. එතකොට මේ device එකේ තියෙන sensor ගැන කතා කරත් ඔයාට face ID පහසුකම device එකට තියෙනවා. ඒ වගේම තමයි ඔයාට side mount fingerprint sensor එකක් තමයි device එකට තියෙන්නේ. accelerometer එක, proximity sensor එක සහ compare sensor එක ඉතින් මේ device එකට තියෙනවා. device එකේ තියෙන battery capacity එක. ඉතින් මේ phone එකේ තියෙන battery capacity ගැන කතා කරොත් ඔයාට milliamp hour 5000 battery capacity එකක් තමයි මේ phone එකට තියෙන්නේ. එතකොට charging speed එක. charging speed එක ගැන කතා කරොත් ඔයාට මේ phone එක 18V fast charging තමයි support කරන්නේ. පැය දෙකක් වගේ ආසන්න වශයෙන් ඔයාට බින්දුවෙන් ඉඳන් 100% charge වෙන්න පැය දෙකක වගේ time එකක් යනවා. එතකොට මේ ෆෝන් එක ඔයා ගේම් වලට වගේ ફોකස් කරනවා නම් ඔයාට පැය 8ක් වගේ තමයි උපරිම max out එක දිගට වගේ ගේම් ප්ලේ කරන්න පුළුවන්කමක් තියෙන්නේ. නමුත් ඔයා සාපේක්ෂව කැසුවල් වගේ පාවිච්චි කරනවා නම් සාමාන්‍ය ඔයා ඉන්ටර්නෙට් යන්න වගේ සාපේක්ෂව මැසේජ් වගේ කරන්න නම් ඔයාට දවස් දෙකකට වඩා පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා එක charge එකකින්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් එකේ තියෙන ප්‍රධාන පර්ෆෝමන්ස් ගැන ඉතින් අපිට කතා කරන්න තියෙන ෆෝන් එකක් ගද්දී අපි බලන දේවල් විදිහට මේ ෆෝන් එකේ තියෙන price range එක කොහමද? budget range එකට ආදී තියෙන ස්මාර්ට්ෆෝන් එකක් තමයි ඉතින් මේ device එක. ෆෝන් එකේ price එක ගැන කතා කරත් ඔයාට සාපේක්ෂව රුපියල් 35000ත් 45000ත් වගේ price range එකක් තමයි මේ ෆෝන් එකේ පළවෙනි price එක තියෙන. RAM එකත් එක්ක ඉතින් වෙනස් වීම එකකින් සහිතව සහ අලුත් price range එක ගැන කතා කරලා රුපියල් 71000 වගේ price range එකක් තමයි මේ device එකට තියෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාවන මේක වෙනස් වීමක් වෙලා තියෙන්න පුළුවන්. අඩු වෙලා තියෙන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් පරණ price එක තමයි රුපියල් 35000 සහ 45000 වගේ අතර price range එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. මොකද ඔයා වීඩියෝ බලන වෙලාවන සහ RAM එකත් එක්ක internal storage එකත් එක්ක අනිවාර්යයෙන් වෙනස් වීමක් වෙනවා price range එක. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මේ ෆෝන් එකේ තියෙන performance ගැන ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරේ. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් කෙනෙක් නම් ඉසම් YouTube channel එක subscribe කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ හොඳට like කරලා comment කරන්න. ඉතින් තවත්ම සුපිරි මෙන්න මේ වගේ ෆෝන් review එකකින් නැතිනම් ඔක්කොම මුස්සන්න ඇදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.